හරි ඉතින් අපි එම්ප්ලොයි ලිස්ට් එක හදාගත්තා. කාඩ් විදියට පෙන්නන්න. අපි දැන් බලමු ෆෝම් එකක් හදන්නේ කොහොමද කියලා මේ data එම්ප්ලොයි data ඉන්සර්ට් කරන්න. මම ඒකට පාවිච්චි කරන chat GPT මන්ට ඩෙවලොප්මන්ට් එක කරගන්න පුළුවන් නිසා ඒ නිසා මම මේක ටයිප් කරනවා give me a HTML form template with 4 field. අපිට ඉන්සර්ට් කරන්න fields හතරක් තියෙනවා. field code මම දෙනවා මගේ දෙන්න ඕන field employee ID එක ගන්න ඕනේ, name එක ගන්න ඕනේ, address ඒ වගේම NIC. මම මේක type කරලා enter කරාම එයා මට HTML code එක දෙනවා. හොඳට මතක තියාගන්න මේ HTML code එක. ඔයාලට ඕන නම් ඩේට්ම React component එක ගන්නත් පුළුවන්. ඒත් ඔයා මේකෙන් තමයි ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. ඒ නිසා ඔයා HTML code එක ගන්න. ඒක ඔයාලා හැමෝම දන්න නිසා මම form කියන ටික copy කරලා මම ආයි මගේ folder structure එකට එනවා. folder structure එකට ඇවිල්ලා මම component එක ඇතුලේ මම තව අලුත් JSX file එකක් හදාගන්නම්. insert employee.jsx කියලා. sorry JSX. මම ගත්තලා මම ෆන්ක්ෂන් එක හදාගන්නම් insert employee. ඉතින් ඒකේ මම කෝඩ් ටික paste කරනවා div tag එක ඇතුලේ. ඉතින් මේ input වල error එකක් තියෙනවා. ඒකේ incomplete එක මේ අපි close කරලා නැහැ tag එක. ඒක නිසා ඒක close කරගන්න. ඔයාලා paste කරලා පස්සේ කෝඩ් එක. ඔයාලා require කරලා තියෙනවා form එක. ඒ කියන්නේ empty field validation එකක් chat GPT වලට කෝඩ් එකටම දාලා තියෙනවා. right. අපි මේ විදිහට form එක හදාගත්තා. අපි බලමු මේක පොඩක් view කරලා මේක view කරන්න ඕන නම් ඔයා දන්නවා app.jsx එකට ගිහිල්ලා මේ ෆයිල් එක කෝල් කරන්න ඕන. අපි බලමු employee list එක මම පොඩක් කමෙන්ට් කරන්න. form එක විතරක් මේ වෙලාවේ පෙන්න ගන්න. මම right bracket on කරලා insert employee කියලා type කරලා close කරලා save කරා. දැන් බලමු මේ වගේ basic form එකක් ඇවිල්ලා තියෙනවා. මම save කරාම ඔයාලට බලා ගන්න පුළුවන්. හරි. අපි ආයි project එකට යමු. ඇවිල්ලා insert employee.jsx එකේ නෑ අපි මේක ඒකේ තියෙන මේ form එක දැන් පොඩ්ඩක් අපි ලස්සන කරලා ගමු. දැනට මේක දැන් basic form එක අපි තව පොඩ්ඩක් CSS ටිකක් දාලා ගමු. ඔයාලා මේ CSS දාන විදිහට මම GPT කියලාම කරගන්නවා. ඒක පොඩ්ඩක් crazy නිසා මට තියෙන පොඩි වැඩක් කරන්න මගේ කෝඩ් එකට ගිහිල්ලා form එකේ පිටින් form එකක් අපි දැන් හදුවානේ. ඒ කෝඩ් ටික copy කරගන්න. කරලා chat GPT උඩ paste කරලා එයාට කියන්න මේක පොඩ්ඩක් ලස්සන කරලා දෙන්න කියලා. හරිද? chat GPT දුන්නනේ ඔයාලට කෝඩ් එක. ඒ කෝඩ් එක ඔයා copy කරගන්න. copy කරගත්තා. copy කරගෙන මගේ project එකට ගිහිල්ලා project එකේ මම දැන් CSS file එකක් හදාගන්න ඕනනේ. ඉතින් මම component folder එක ඇතුළේම හදාගන්නවා insert employee.css කියලා CSS file එක. ඒත් ඔයාලත් මේ විදිහටම CSS file එකක් හදාගන්න. ඒක හදාගෙන එතනට මේ මම copy කරගත්තු chat GPT code ටික copy කරගන්න. ඉතින් මේක අපේ form index එකට index එකේ IDs වලට සමාන CSS ටික. දැන් මම insert employee.jsx එකට ගිහින් මම මේ හදාගත්තු CSS එක import කරන්න ඕන. එහෙම නැත්නම් මගේ ඒ form එකේ CSS ටික apply වෙන්නේ නැති නිසා මම import.insert employee.css කියලා type කරන්න.
හොඳයි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ලස්සන ෆෝම් එකක් අපිට GPT ජෙනරේට් කරන දීපු CSS paste කරාම කොහොමද තියෙන්නේ කියලා. හරි දැන් මේකේ අපි back end service වලට යමු. ඒ කියන්නේ අපි බලමු මේ ෆෝම් එකේ කෝඩ් වල කියලා ෆෝම් එකේ data කොහොමද අරගෙන යන්නේ කියලා back end එකට. එතකොට තවත් දෙයක් කියන්න ඕනේ මේකේ ChatGPT අපිට empty field validation එකක් දාලා දීලා තියෙනවා. ඉතින් ඒකෙන්නේ කෝඩ් එකේ අන්තිමටම input tag එකේ අන්තිමට required කියලා තාපු keyword එක. දැන් බලමු අපි කොහොමද function එකක් ලියාගන්නේ මේ form data submit කරන්න කියලා. ඉස්සෙල්ලම මම insert employee කියන function එක ඇතුලේ තමයි මේක කරන්න යන්නේ. මට ඕනේ ඉස්සෙල්ලම libraries ඕනේ insert කරගන්න අපි backend එකට යවන්න ඕනේ හින්දා. ඉතින් මම ඉස්සෙල්ලම import කරගන්නවා Axios from Axios ඒත් එක්කම React වල use state කියන එක import කරගන්නවා. මෙන්න මේ විදිහට. මම දැන් use state එකක් හදාගන්න ඕනේ මගේ variable initial state එක තීරණය කරන්නත් ඒවා update කරගන්න අරමුණින්. මෙන්න මේ විදිහට මම හදාගන්නවා on change function එකක් form එකේ on change action එකට වැඩ කරන්න. ඉතින් මම handle change කියලා function එකක් හදාගන්නවා මේ විදිහට. ඒකේ name එකත් value එකත් මම ගන්නවා form එකේ data වලින් input කරන data වලින්. ඒව මම employee data වල set state එකට යවනවා. set employee data. මේ console එකක් දාලා බලමු කොහොමද පෙන්වන්නේ කියලා. හරි on change එක form එකට මේ විදිහට add කරගන්න. ඒත් එක form එකට ගිහින් බලන්න කොහොමද action එක වෙන්නේ කියලා වඩා idea එකක් ගන්න පුළුවන්. හොඳයි දැන් මට ඕනේ handle submit එක හදාගන්න මගේ on submit action එකට. ඉතින් මේ විදිහට මම හදනවා row function එකක්. ඉතින් මේක මම දැනට empty කියලා form එකේ on submit එකට මම handle submit එක include කරගන්නවා. ඒත් එක්ක මම e.prevent default කියලා function එක invoke කරගන්නවා. මේක invoke කරගන්නේ form එක submit කරාට පස්සේ refresh වෙන එක නවත්තන. ඒ කියන්නේ default action මම නවත්තනවා. ඒත් එක්ක මම පාවිච්චි කරන දැන් මට Axios ඕනේ මේක data ටික post කරන්න. ඉතින් මේ විදිහට මම type කරනවා axios.post ඊට පස්සේ මගේ URL එක මම browser එකට ගිහිල්ලා මගේ post URL එක copy කරගෙන ඇවිල්ලා මේ backend URL එක මේ copy කරගෙන ඇවිල්ලා මේ විදිහට paste කරනවා. paste කරලා මම employee data කියන object එක pass කරනවා. ඒත් එක්ක මම මේ action එක success නම් මම ආයෙමත් employees data ටික empty කරනවා. හොඳට මතක තියාගන්න ඕනේ ඔයාගේ input tag එකේ මෙන්න මේ attributes අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. බලමු දැන් form එකට data ටිකක් දාලා මේක backend එකට යනවාද ඒ වගේම මේ save වෙනවද කියන්නේ. මම sample data එකක් දාගන්න. right submit කරනවා. submit කරාම form එක ආයෙ refresh වෙන්නේ නැහැ prevent default නිසා browser එක ගිහලා බලමු refresh කරලා right අපි දාපු data එක ඇවිත් දෙනවා කියන insert operation එක successful. right අපි තව data එකක් දාලා බලමු. right ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් තව දෙයක් තමයි submit කරා කියලා ආයෙමත් form එක reset වෙන්නේ නැහැ. කියන්නේ value reset වෙන්නේ නැහැ. අපි ඒකත් හදමු. ඒක හදන්නේ අපි දැනටම අපි post එකක් දුන්නාම value ටික empty වෙන්න කියලා අපි already define කරා. නමුත් ඒක අපි input tag එකේ ඒක define කරේ නැහැ. අපි code base එකට යමු. code එකට ගිහින් input tags වලට යන්න. අපි form input tag වලට යන්න. ඒක ගිහිල්ලා value කියලා attribute එකක් දාලා ඒකේ අපේ employee data .employee id කියලා ඒ variables ටික දෙන්න අපි හදාගත්තා. ඉතින් මේවා තමයි value එක අපි set කරනවා. initial value එක. ඉතින් initial value එක අපි 0. දැන් submit කරලා පස්සේ data insert වෙනවා. ඒ වගේම form එක reset වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මම දැන් ඒත් එක්ක map එකට ගිහින් employee list එකත් uncomment කරගන්නවා. එතකොට මේ වගේ form එක යටින් ඔයාලට employee list එක උඩින් බලා ගන්න පුළුවන්. ඉතින් employee list එක මම submit කරපු ගමන් පෙන්නන්නේ නැහැ. ඒක refresh කරන්න වෙනවා. ඉතින් අපි බලමු ඊළඟ වීඩියෝ එකෙන් කොහොමද ඒ අවුලත් හදාගෙන routes වලට යන්නේ කියලා.